Welcome to SL.THUNDER. හැමෝම පිළිගන්නවා අදත් SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම යසිත් සඳරුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවා මේ දවස්වල ගොඩ දෙනෙක් කතා වෙන දේ තමයි මේ cryptocurrency. ඉතින් cryptocurrency කියන්නේ මොකක්ද? ඒ වගේම මේ cryptocurrency ඇයි ඔයා දැම්ම buy කරන්න ඕන? ඒ වගේම cryptocurrency ඔයා buy කරොත් නැත්නම් ඔයා ගාවට cryptocurrency ගත්තොත් ඔයාට ලැබෙන වාසි මොනවද? ඒ වගේම cryptocurrency කියන්නේ මොනවද? ඉතින් ඇත්තටම මේවයි ලොකු ප්‍රයෝජනයක් තියෙනවද? ඉතින් මෙන්න මේ ගැන මම සියලුම විස්තරයක් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මුල්ම වීඩියෝ එක මේ වගේ වෙයි කියලා නැත්නම් වීඩියෝ එක මේ තත්ත්වයේ තියෙයි කියලා ස්කිප් කරලා යන්න එපා. දිගට වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ cryptocurrency වල සම්පූර්ණ knowledge එකක් අද වීඩියෝ එකෙන් ගන්න. ඒකෙන් අනිවාර්යයෙන් වීඩියෝ එක ස්කිප් නොකර වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම ඔයා මගේ channel එකත් එක්ක තාමත් සම්බන්ධ වෙලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක subscribe කරන්න. notification bell එකත් අමතරව all දාලා තියාගත්තොත් ඉස්සරහටත් මම මේ වගේ වැදගත් වීඩියෝ දාපු ගමන් ඔයා ගාවට notification එක මාර්ගයෙන් එන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයා තාමත් අපේ e-money group වලට නැත්නම් telegram group වලට join වුණ නැත්නම් අනිවාර්යෙන් ඒවට join වෙන්න. හේතුව තමයි මම daily ඔයාලට එකේ cryptocurrency free දෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලට ඒක claim කරගන්න විදිය සියලුම දේවල් මේ Binance ගැන කොහොමද සියලුම දේවල් අද වීඩියෝ එකෙන් කතා කරන්න. ඒ වගේම මේ ගැන step by step videos course එකක් කරලා තියෙනවා මගේ channel එකේ. ඒ ටිකත් අනිවාර්යෙන් බලන්න ඔයා new member කෙනෙක් නම් Binance වලට. ඉතින් ගිහිල්ලා කතා කරමු කොහොමද මේ වැඩේ හරියට කරගෙන යන්නේ කියලා. අපි මුලින්ම කතා කරමු මොනවද මේ cryptocurrency කියන්නේ කියලා. ඉතින් cryptocurrency කියලා දේ කියන්න කලින් මම ඔයාලට පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. මේ මොකක්ද මේ currency එකක් කියන්නේ කියලා. ඉතින් ඇත්තටම ඔයා මගේ ළඟ තියෙනවා රුපියල්. ඉතින් මේ රුපියල් කියන මුදල් ඒකකයේ අපි ගාව තියෙනවා විවිධාකාර වටිනාකමකින්. ඒ කියන්නේ රුපියල් 2 එකාසි, රුපියල් 5 එකාසි, 10 එකාසි, ඒ වගේම 5000 1000 කියලා කොලත් අපි ගාව තියෙනවා. ඉතින් ඒවා අපි දාගෙන ඉන්නවා අපේ පර්ස් කියන දෙයට නැත්නම් wallet එකට. ඉතින් ඔයා හිතන්න මෙහෙමයි. ඉතින් දැන් අපේ country එක නැත්නම් ශ්‍රී ලංකාව කියන රටේ central bank එකෙන් දීපු මුදල් එකක තමයි මෙන්න මේ රුපියල් කියන්නේ. ඉතින් ඔයාට කවදාවත් බෑ මෙන්න මේ රුපියල් අරගෙන ගිහිල්ලා ඉන්දියාව කතා නොකරමු ඇමරිකාව වගේ රටකට ගිහිල්ලා ඔයාට කොහොමවත් බෑ මේ රුපියල් වගේ මුදල් එකක නැත්නම් අපේ මේ අතේ තියෙන රුපියල් වලින් ඔයාට ඇමරිකාව කියන රටකට ගිහිල්ලා කිසිම වෙලාවක එහෙ තියෙන භාණ්ඩ හා සේවා මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. හේතුව අපේ රටේ සෙන්ට්‍රල් බැංක් එකෙන් රුපියල් තියලා තියෙනවා වගේම ඇමරිකාව කියන country එකේ එයාලගේ සෙන්ට්‍රල් බැංක් එකෙන් එයාලා දීලා තියෙනවා USD dollars. ඉතින් මෙන්න මේක නිසා අපිට කිසිම සේත් බැරි වෙනවා ලංකාවේ ඉන්න කෙනෙක්ට ඇමරිකාවේ ගිහිල්ලා භාණ්ඩ හා සේවා ගන්න හැකියාවකුත් නැහැ. ඒ වගේම ඇමරිකාවේ කෙනෙක්ට එහෙ තියෙන USD අරගෙන ඇවිල්ලා අපේ ලංකාවේ තියෙන භාණ්ඩ හා සේවා ගැනීමේ හැකියාවකුත් නැහැ. ඉතින් මෙන්න මේක තමයි සරලව කියන්න ඕනේ. ඉතින් මෙන්න මේ සංසිද්ධිය නෑ මම ඔයාලට කිව්ව දේවල් එක මේ වගේම අයිඩියා එකක් එනවා එක පුද්ගලයෙක්ට. ඉතින් මෙන්න මෙයාට ඕන වෙනවා මුළු ලෝකෙම නැත්නම් මුළු වර්ල්ඩ් එකම ඩිජිටල් කරන්සි එකක් බවට පත් කරන්න. ඉතින් සරලව කියනවා නම් cryptocurrency කියන දේ ඔයා ගාව තියෙනවා මං ගාව තියෙනවා ඒ වගේම ගොඩක් අය ගාව තියෙනවා. හැබැයි මේවා තියෙන වටිනාකම එකමයි. ඉතින් මේකේ වටිනාකම එක වගේම ඔයාට පුළුවන් ලංකාවේ නෙමෙයි ලංකාවේ තියෙන cryptocurrency ටික වෙන රටකට ගිහලා ලෝකේ ඕනෑම රටකට ගිහලා withdrawal කරලා ඒ රට අදාළ මුදල් එකකට convert කරගන්නත් පුළුවන්. ඉතින් මේක තමයි මෙන්න මේ cryptocurrency වල තියෙන විශාලම හොඳම ලොකුම දේ. ඉතින් මේ cryptocurrency ගැන තව කතා කරොත් cryptocurrency කියන්නේ digital මුදල් ඒකකයක්. ඉතින් digital මුදල් ඒකකයක් කියන්නේ සාමාන්‍යයෙන් අපිට ඒක අල්ලන්න බෑ. අපි මේක අන්තර්ජාලයේ තමයි මේ අපේ wallet එකක තමයි අපි මෙන්න මේ cryptocurrency කියන කරන්සි එක තියෙන. ඉතින් මේක අපේ රුපියල් අපි පර්ස් එකේ දාගෙන ඉන්නවා වගේම අපේ මෙන්න මේ cryptocurrency කියන දේ අපේ wallet එකකට අපිට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ digital wallet එකකට තමයි අපිට මේ cryptocurrency save කරගන්න වෙන්නේ. ඉතින් මේ cryptocurrency විවිධාකාර වටිනාකමකින් currency 1000 ගණන් 2000 ගණන් නැත්තම් ගොඩක් එන්න තියෙනවා. ඒ වගේම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේව ගැනත් මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේව එන්නේ. ඒ වගේම මේව කොහොමද අපි හරිම coin එක buy කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහ තමයි cryptocurrency හැඳින්වීම මම ඔයාලට දෙන්නේ. ඉතින් මේ cryptocurrency වලින් මුල්ම නැත්තම් ෆස්ට්ම කරන්සි එක තමයි bitcoin කියන්නේ. ඉතින් bitcoin කියද්දිම ඔයාලා දන්නවා cryptocurrency දන්න තියාත් ගොඩ දෙනෙක්ම දන්න කරන්සි එක තමයි මේ bitcoin කියන්නේ. ඉතින් bitcoin 2009 දී තමයි මේ ලෝකෙට එන්නේ. ඉතින් 2009 දී මේක හොයා ගන්නවා නාසියා නාකමොටෝ කියන පුද්ගලයා තමයි චීන ජාතිකයෙක්. මෙයා තමයි මෙන්න මේ bitcoin කියන coin එක නිර්මාණය කරන්නේ. යාට ඕන වෙනවා මුළු ලෝකෙම digital world එකක් බවට නැත්තම් digital currency එකක් බවට
පත් කරන්න. ඉතින් එයාගේ අරමුණ උනේ ඒක කොහොම හරි එයා බිට්කොයින් එක මට මතක හැටියට ඔයාලට බලා ගන්න පුළුවන් ඇනලයිස් chart එකකට Google එකේ හරි coin market cap එකේ ගිහිල්ලා හරි 2009 දී coin එක නැත්තම් බිට්කොයින් එක රිලීස් වුණේ 760කට හරි රුපියල් 64කට හරි. මෙන්න මේ දෙකෙන් කොහොම හරි ගානකට තමයි මෙන්න මේ බිට්කොයින් එක රිලීස් වුණේ. ඉතින් මෙන්න මේ ඔයාලට මම අද ගැන කියන්නේ හේතුව තමයි දැන් මාකට් එක ගොඩක් ඩවුන් වෙලා තියෙන හින්දා සාමාන්‍යයෙන් ගිය අවුරුද්ද වගේ වෙද්දි මේ බිට්කොයින් එක ඩොලර් 64000කට වැඩි වුණා. ඒ කියන්නේ ඔයා 2009 දී මෙන්න මේ බිට්කොයින් එක 764ක් දීලා අරගෙන තිබ්බනම් එක කොයින් එකක් ඔයාට ඒක විකුණන්න තිබ්බා ඩොලර් 64000කට. ඉතින් ඩොලර් 64000 කියන්නේ සාමාන්‍යයෙන් ලොකු ගාණක් ලංකාවේ වැලියු එකෙන් ගත්තොත් ඉතින් ඔයාට ඒකෙන්ම තේරෙයි. ඉතින් මේ ක්‍රිප්ටෝකරන්සි බිහි වෙද්දි ඔයාලා දන්නවා airdrop කියලා දෙයක් දෙනවා. ඒ කියන්නේ මෙන්න මේ කොයින් ඔයාට ෆ්‍රී earn කරගන්න පුළුවන් මේ බිට්කොයින් එකෙත් ෆ්‍රී airdrop දීලා තිබ්බා. ඉතින් ඒක ගොඩක් අය ගත්තා. ඒ වගේම තව පොඩි දෙයක් කියන්න ඕන මේ බිට්කොයින් එක ගොඩක් අයට මිස් වුණේ. නැත්තම් 2019 දී මම නම් ඇත්තටම දන්නේ නැහැ බිට්කොයින් කියන්නේ මොකද්ද, ක්‍රිප්ටෝකරන්සි කියන්නේ මොකක්ද කියලා. හැබැයි මෙන්න මේක ගත්තු අය බිට්කොයින් කියන දේ බයි කරපු අයට තිබ්බ ලොකු chance එකක් මෙන්න මේක ටික කාලයක් තියාගෙන ඉන්න. ඉතින් ඒ ඇයි එයාට ඒක තියාගෙන ඉන්න බැරි වුණේ? ප්‍රධානම හේතුව තමයි බිට්කොයින් එක ටික ටික අප් වෙන්න ගත්තා. ඔයා වුණත් රුපියල් 64කට ගත්ත කියමුකෝ බිට්කොයින් 1000ක්. ඉතින් එතන 64000ක් තියෙනවනේ. ඉතින් මෙන්න මේක ටික ටික අප් වෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු දෙක තුනකින් මෙන්න මේකේ වැලියු එක ලක්ෂ 40කට 50කට යනවා. ඉතින් ඔයා මොකද කරන්නේ මේක ඩවුන් වෙයි කියලා ටක් ගාලා මෙන්න මේ ඔයාගාව තියෙන බිට්කොයින් ටික ටක් ගාලා සෙල් කරලා දානවා. ඉතින් ඔයා ඒ වැරද්ද කරපු හින්දා තමයි ඔයාට මේ බිට්කොයින් එකේ අන්තිම ස්ටෙප් එකේ උඩම ස්ටෙප් එකට ආවට පස්සේ ඔයාට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න බැරි වුණේ. නැත්තම් ලංකාවේ යට බිට්කොයින් නැති වුණේ. ඉතින් මෙන්න මේකට තියෙනවා මම පොඩි සොලියුෂන් එකක්. මෙහෙම ඔයා ක්‍රිප්ටෝකරන්සි වල ඉන්වෙස්ට් කරනවා නම් මතක තියාගන්න ඕන ප්‍රධානම දේ තමයි ඔයා ඉන්වෙස්ට් කරන රුපියල් 1000ද 1000 ටික දවසකින් එක 2000 වුණොත් ඔයා 2000ම කොයි වෙලාවකවත් විත්ඩ්‍රෝල් කරන්න එපා. හේතුව තමයි ඔයා දාපු ගාන මුලින්ම එළියට ගන්න. ඒ ගානත් එක්ක 110ක් 20ක් වගේ පොඩි ප්‍රොෆිට් එකක් එළියට ගන්න. ඉතිරි ගාන අනිවාර්යයෙන් වොලට් එකේ තියෙන්න අරින්න. හේතුව තමයි බැරි වෙලාවක දැන් ඔයා 1000 දාලා 2000 ආව එක වගේම මෙන්න මේ රුපියල් 1000 20000 වෙන්නේ ඇයි ඔයා ගත්ත තැන ඉඳන් තව අවුරුද්දකින් ඒක 20000 වේ. එහෙම වුණොත් ඔයාට ඒක වෙන්නේ නැහැ. හේතුව තමයි ඒ ස්ටෙප් එකට යන්න ඔයාගේ ගාව ක්‍රිප්ටෝකරන්සි එක නැහැ. නැත්නම් ඔයා බයි කරපු කොයින් එක ඔයා ගාව නැහැ. හේතුව තමයි ඔයා ඒ කොයින් එක ඒ වෙලාවෙම විත්ඩ්‍රෝවල් කරගත්තු හින්දා. ඉතින් මං කිව්ව දේ පොඩ්ඩක් ඔයාලට තේරෙන්නේ නැති. ඉතින් මං ඊළඟට කියන්නම් මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි කොහොමද බයි කරන්නේ. ඒ වගේම මේ ක්‍රිප්ටෝකරන්සි ඇත්තටම විශ්වාසයෙන් අපිට කරගන්න පුළුවන්ද නැත්නම් මේවා ඇත්තටම නැත්නම් ගොඩක් අය අහන දේ තමයි මේක පිරමිඩ් සීන් එකක්ද. ඉතින් මෙන්න මේ ගැන මම කතා කරන්න. ඉතින් ඇත්තටම Binance ගැන කතා කරන්න ඕනේ. හේතුව තමයි ක්‍රිප්ටෝකරන්සි වල නැත්නම් world number 1 තියෙන exchange එක තමයි Binance කියන්නේ. ඉතින් මෙන්න මේ Binance එකේ මම මේ වීඩියෝ එක බලන හැමෝටම රෙකමන්ඩ් කරන්නේ ක්‍රිප්ටෝකරන්සි වලට ඔයා ඉන්වෙස්ට් කරනවා නම් නැත්නම් ක්‍රිප්ටෝකරන්සි වලට ඔයා දැන් එන්න ස්ටෙප් එකක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන පළවෙනි දේ තමයි ඔයා Binance exchange එක ඔයාගේ ෆෝන් එකට හරි කම්පියුටර් එකට හරි කොහොම හරි ඔයාට verify වෙච්ච Binance account එකක් හදාගන්න වෙනවා. හේතුව තමයි world number 1 තියෙන Binance කියන exchange එක ගොඩක් අය මේක බැඳිලා ඉන්නේ. ඒ වගේම මේක අද වෙද්දි මට මේක ඕපන් වෙච්ච දවස නම් මතක නැහැ. කොහොම වුණත් අද වෙද්දි ගොඩක් අය මෙන්න මේ Binance application එක වටේ එකතු වෙලා ඉන්නවා. ඉතින් ඒ වගේම මේක ලොකු ඉන්වෙස්ට් ජාලයක්. ඒ වගේම Binance කියන්නේ ලොකු කම්පැනි එකක්. ඒ වගේම මේකේ ආදායම ඒ වගේ දේවල් ගත්තොත් ඔයාලට පොඩ්ඩක් ඇනලයිස් කරලා Google එකේ ගිහිල්ලා බලන්න පුළුවන් Binance කියන්නේ මොන වගේ දෙයක්ද කියලා. ඉතින් මේක Elon Muskගේ ඉන්වෙස්ට්මන්ට් එකකුත් යනවා Binance එක කරා මේ ළඟදී. ඉතින් ඔයාලා දන්නවා දැන් තව දෙයක් වුණා ඊයේ Elon Musk Twitter කියන සමාජ ජාල වෙබ් අඩවිය එයා බයි කරා. නැත්නම් එයා සල්ලි දීලා ඒකේ සම්පූර්ණ වත්කම එයා ගත්තා. ඉතින් මෙන්න මේ ගන්නවත් එක්කම Dogecoin එක. ඔයා ක්‍රිප්ටෝකරන්සි පිළිබඳව දන්න කෙනෙක් නම් Dogecoin එක step by step 128කින් 30කින් වගේ එකපාර වැඩි වුණා. සාමාන්‍ය 0.65ට තිබ්බ coin එක USDT 0.65ට තිබ්බ coin එක අද බලද්දී සාමාන්‍ය 0.1ට ගියා. 130කින්. ඉතින් ඔයා රුපියල් 1000ක් දාලා තිබ්බනම් ඒ 1000 රුපියල් 130කින් වැඩි වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මම කිව්වේ. මේකේ Binance exchange එක ගැන කතා කරේ. Binance exchange එක ඔයා ෆෝන් එකට දාගෙන ඉවරලා ඔයාලට පුළුවන් ඕනම ක්‍රිප්ටෝකරන්සි එකක් buy කරන්න. ඉතින් ඒ ක්‍රිප්ටෝකරන්සි buy කරන්නේ කොහොමද? සියලුම දේවල් වීඩියෝ channel එකේ කරලා තියෙනවා. ඒවා අනිවාර්යෙන් බලන්න බැලුවේ නැත්තම්. ඒ වගේම Binance ගත්තොත් ඔයාලට trade කරන platform එක නැත්තම් exchange එකක් කියන්නේ සාමාන්‍යයෙන් Binance exchange එක ගැන කියන්නම්.
exchange එක කියන්නේ සාමාන්‍ය cryptocurrency වලට ගණ්ඩත් buy and sell කරන තැනක්. ඒ කියන්නේ ඔයා සාමාන්‍ය හිතන ඔයා පොලකට ගිහිල්ලා බඩු ගන්න. ඒ වගේම ඔයාට මොන හරි product එකක් තියෙනවා නම් ඔයා ගාව ඔයාට ගිහිල්ලා පොලේ වෙන කෙනෙක්ට විකුණන්නත් පුළුවන්. ඉතින් ඔයාට buyer කෙනෙක් වෙලා එතන ඉන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඒක පොලට ගිහිල්ලා seller කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ Binance කියන්නේ. ඉතින් මේක Binance කියන එක ඔයාට ලොකුවට මතක තියාගන්න ඕනේ නැහැ. ඔයා මතක තියාගන්න ලෝකේ තියෙන හොඳම පොල තමයි Binance කියන්නේ කියලා. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට මේක risk එකක් නැතුව වැඩේ කරගෙන යන්න පුළුවන්. මේ Binance කියන දෙකේ step by step videos කරලා තියෙනවා. account එකක් හදාගන්න තැන ඉඳන් future trade spot trade කියන තැනටම මගේ channel එකේ මම videos කරලා තියෙනවා. ඉතින් spot trade future trade කියන්නේ ඒකත් මම සරලව කියන්නම්. ඉතින් Binance එකේ පුළුවන් trading platform දෙකක් තියෙනවා. එකක් future අනිත් එක spot. ඉතින් මෙන්න මේ spot එකේ තියෙන සාමාන්‍යයෙන් long term ඒ කියන්නේ මේ long term plan එකක් තියෙන. ඒ වගේම future එකේ තියෙන short term plan එකක්. ඉතින් මේ දෙකෙන් වෙනස් තමයි ඔයාට පුළුවන් මේක spot buy කරොත් ඔයාට පුළුවන් මේක long term investment එකක් විදිහට අතාරින්න. ඒ වගේම ඔයා බැරිලාගත් future කරන්න එනවා නම් ඉතින් මේක long term නෙවෙයි. ඔයාට පුළුවන් රුපියල් 1000ක් දාලා තාම විනාඩි 10ක් ඇතුළත එක ලක්ෂ 2-3ක් කරගන්නත් පුළුවන්. ඒ වගේම රුපියල් 1000 ඔයාට විනාඩි ගාණක් නැති වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ short term investment plan එකක් තමයි මේ future trade කියන්නේ. ඉතින් future කරන්න කලින් ඔයා Binance වලට නැත්නම් ඔයා cryptocurrency වලට අලුතෙන් එන කෙනෙක් නම් කිසිම වෙලාවක future trade කරන්න යන්න එපා. හේතුව තමයි ඔක හොඳට analyze කරන path එක ඉගෙනගෙන මේකේ ලොකු indicators තියෙනවා. ඉතින් මේව ඉගෙන ගන්න ඕනි. ඉගෙනගෙන කරන්න. එතකොට ඔයාට ලොකු profit එකක් ගන්න පුළුවන්. සූදුවක් වගේ කරන්න එපා. ඉතින් ඔයාට කරන්න පුළුවන් ලේසිම දේ ඔයා investment කරන්න කැමති කෙනෙක් නම් cryptocurrency වල ඔයාට පුළුවන් Binance application එක වගේ phone එකට දාගෙන ඉවරලා මේක spot wallet එකක් හදාගෙන මෙන්න මේකට ඔයාට crypto invest කරන්න. ඉතින් cryptocurrency කියන්නේ මොකද්ද? Binance කියන්නේ මොකද්ද? සියලුම දේවල් වීඩියෝ එකෙන් කතා කරා. මම හිතනවා අනිවාර්යෙන් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ cryptocurrency ගැන සියලුම දේවල් මම channel එකේ කතා කරනවා. ඉතින් Binance වලට එන්න ඉන්න කෙනෙක් නම් නැත්නම් ඔයා කැමැත්තෙන් ඉන්නවා cryptocurrency වලට ආයෝජනය කරන්න. ඉතින් අනිවාර්යෙන්ම ගිහිල්ලා හොඳ knowledge එකක් ගන්න. මම කියන්නේ මගේ channel එකට එන්න කියලා කොහොම හරි හොඳ knowledge එකක් අරගෙන ඉගෙනගෙන cryptocurrency වලට එන්න. හේතුව තමයි ලංකාවේ ඔයාලා දන්නවා තියෙන crisis එකත් එක්ක එන්න රුපියල අවප්‍රමාණය වෙනවා. ඉතින් මෙන්න මේ එන්න ඩොලර් එකට සමානුපාතිකව මේක එන්න අඩු වෙනවා. ඉතින් අඩු වෙද්දී ඔයා දන්නවා දැන් සාමාන්‍ය රුපියල් 1000කින් අපිට ඉස්සර කරපු දේවල් වලින් පොඩි ප්‍රමාණයක්වත් කරන්න බෑ. හේතුව තමයි මෙන්න මේ උද්දමනය කියන දේ හින්දා. ඉතින් ඒකයි මම ඔයාලට කියන්නේ ඔයා ගාව තියෙන වටිනා සල්ලි ඔයා කොච්චර ලංකාවේ බැංකයක් ඇතුලේ ඩිපොසිට් කරත් නැත්නම් සේවින් විදිහට දැම්මත් මේක කිසිම වෙලාවක වැඩක් වෙන්නේ නැහැ. හේතුව තමයි ඔයාගේ දැන් ඔයා අවුරුදු 3කට ඩිපොසිට් එකක් දැම්ම කියමු ලංකාවේ තියෙන මුදල්. හැබැයි ඔයා තව අවුරුදු 4කින් මෙන්න මේ සල්ලි ටික ඔයා withdrawal කරගන්න ඕන. නැත්නම් ඔයාගේ අතට ගන්න ඕන නම් සමහරට crisis එකත් එක්ක ඩොලර් රේට් එක වැඩි වෙලා තිබ්බොත් අනිවාර්යයෙන්ම ඔයාගේ මුදල් වලට කිසිම වටිනාකමක් නැති වෙනවා. ඉතින් මෙන්න මේ හින්දා තමයි මෙන්න මේ cryptocurrency වලට මම ආයෝජනය කරන්න කියන්නේ. හේතුව තමයි ඔයාට පුළුවන් දැන් ඔයා crypto මොන හරි buy කරා කියමු. ඉතින් මේ crypto එක buy කරාට ඔයාට කිසිම risk එකක් නැහැ spot buy කරොත්. හේතුව තමයි coin එක තියෙන ගාණ ඔයාට කොහොමත් හම්බ වෙනවා. නැත්නම් coin ප්‍රමාණය කවදත් ඔයාගේ ගාව තියෙනවා. ඔයා හිතන්න bitcoin දෙකක් ඔයා ගත්ත කියලා මේ bitcoin දෙක හැමදාම ඔයා ගාව තියෙනවා. ඔයා sell කරන තාක්. හැබැයි මේ ඔයාට risk එකක් එන්න මම පොඩි දෙයක් කියන්න. bitcoin එක බැරිලාකත් මේ කියන්නේ ගාණ අඩු වුණොත් නැත්නම් value එක down වුණොත් ඒත් ඔයාට risk එකක් එන්නේ නැහැ. මොකද මේක කොයි වෙලාවක හරි up වුණාට පස්සේ ඔයාට sell කරන්න පුළුවන්. මොකද bitcoin එකේ අගය මිසක් නැත්තම් මං කියන්නේ bitcoin ප්‍රමාණය නෙමෙයි ඔයාගේ අඩු වෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාලට ලොකු රිස්ක් එකක් නැහැ. හැබැයි රුපියල් ඔයා කොච්චර බැංක් එකේ තිබ්බත් ඩිපොසිට් කරත් සේවින් කරත් මෙහි සල්ලි අච්චු ගහන්න ඔයාගේ තියෙන රුපියල් ටිකේ වටිනාකම එන්න අඩු වෙනවා. මොකද ඩොලර් රේට් එක ඉහළ යන හින්දා. ඉතින් ඒකින්ද සල්ලි වලට මහන්සියෙන් ඔයා හම්බ කරන මුදල් අනිවාර්යයෙන්ම වැදගත් ඇති දෙයක ඉන්වෙස්ට් කරන්න. හොරුන්ට අහු වෙන්න එපා. ඒකයි මුලින්ම මං වීඩියෝ එකේ අග වෙනකම Binance exchange එක ගැන කිව්වේ. ඉතින් එක ගොඩක් අය කතා කරා ඉන්වෙස්ට් කරන්න cryptocurrency ඉන්වෙස්ට් කරන්න දවසට 1000ක් දාන්න ඊට පස්සේ දවස් 2000ක් දෙන්න ලක්ෂයක් දෙන්න ලක්ෂ දෙකක් දෙන්න. ඉතින් මේ වගේ දේවල් වලට අහු වෙන්න එපා. ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් cryptocurrency අනිවාර්යෙන් Binance application එකෙන් ඉගෙන ගන්න. ඉගෙනගෙන එතනින් එහාව risk එකක් අරන් වැඩ කරන්න පුළුවන් නම් ගොඩක් site තියෙනවා earn කරන්න. ඉතින් ඒව ගැනත් වීඩියෝ ගේනවා. ඒකින් අනිවාර්යෙන් channel එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඉන්න. අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න. අනිවාර්යෙන් channel එකත් එකතු වෙන්න. notification bell එකත් අමතක all දාලා තියාගන්න. එහෙම වුණොත් ඉස්සරහටත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක මාර්ගෙන් එන්න ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාලා යන්න අමතක කරන්න එපා කියලා ඉල්ලමි. යාළුවන්ට බලන්න අමතක කරලා share කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. අපි හෙටත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් හමුවෙමු.